ගීතාවලිය 15. දාවිද්ගේ ගීතයකි. ස්වාමිනී, ඔබගේ මණ්ඩපයෙහි සිටින්නේ කවුද? ඔබගේ පිරිසිදු කන්දේ වසන්නේ කවුද? අවංක ලෙස හැසිරෙන්නා වූ, ධර්මිෂ්ඨකම් කරන්නා වූ, සිතින් සැබෑව කියන්නා වූ තැනැත්තේය. ඔහු තමාගේ දිවෙන් කේලම් නොකියයි. තමාගේ මිත්‍රයාට නපුර නොකරයි. තමාගේ අසල්වාසියාට විරුද්ධව නින්දා බස් පතල නොකරයි. අසත්පුරුෂයා ඔහුගේ ඇසට පිළිකුල්ව පෙනෙයි. නමුත් ඔහු ස්වාමින් කෙරෙහි බය ඇත්තන්ට ගෞරව කරයි. තමාට අලාභ පැමිණෙන දිවුරුමක් කළ නමුත් එය වෙනස් නොකරයි. ඔහු මුදල් පොලියට නොදෙයි. නිර්දෝෂයාට විරුද්ධව අල්ලස්ද නොගනී. මෙසේ කරන තැනැත්තේ කිසි කලෙක නොසෙල්වන්නේය. ආමෙන්..